සියලු දෙනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අද මම මේ මාගේ YouTube channel එක හරහා ඔබ වෙත ගෙන එන්නේ අපස උසස් පෙළ 2026 වසර සහ 2027 වසර 2028 වසර විභාගයට මුහුණ දෙන අපේ ආදරණීය යාළුවියන්ට අවශ්‍ය වන 12 වසරේ BC පාඩමක් ගැන. ඔයාලට මතකයි යාළුවනියේ මම ගිය වීඩියෝ එකෙන් කතා කරා බ්‍රාහ්මණ ඉගැන්වීම් සහ ඒ ගැන ලොකු විස්තරයක් මම පැහැදිලිව කියලා දුන්නා. එතකොට යාළුවනේ මම අද වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්නේ යාගය පිළිබඳව. එහෙනම් අපි වැඩි කතා නැතුව ඉක්මනින්ම වීඩියෝ එකට යන්. ඉතින් යාළුවනේ මම ඔයාලට ආදරෙන් ආරාධනා කරනවා වීඩියෝ එක අවසන් වනතෙක් නරඹන්න කියලා. එහෙම වුණොත් ඔයාලට උසස් පෙළ විභාගයට ලකුණු කිහිපයක් ලබාගත හැකි අනිවාර්ය ප්‍රශ්නයකට උත්තර සරල ලෙස ලියා ගන්න පුළුවන් වේවි. ඉතින් යාළුවනේ හරි. දැන් අපි කතා කරමු යාගය පිළිබඳව. යාගය මේක තියෙන්නේ අපේ උසස් පෙළ විභාගයේ 12 වසරේ පාඩමක් ගැන. වසරේ පාඩමේ කොටසක්. ඉතින් යාළුවනේ යාගය කියන්නේ මොකද්ද? මේ යාගය පිළිබඳව උසස් පෙළ විභාගයට අනිවාර්යයෙන්ම ප්‍රශ්නයක් එනවා. එක්ක බහුවර්ණ එක්ක ව්‍යුහගත රචනා. ඉතින් ඒ නිසා හොඳින් මනවින් අවධානය යොමු කරගෙන අහන්න. යාගය කියලා කියන්නේ යාළුවනේ බ්‍රාහ්මණය පිළිගත්තා බ්‍රහ්ම සාවස්ත්‍යතාවයේ සැලසෙන එකම මාර්ගය තමයි යාගය කියලා. තවදුරටත් යාගය ගැන කතා කරොත් යාගය පවත්වන්නේ බ්‍රාහ්මණ පූජකයින්. බ්‍රාහ්මණ පූජකයින් ලවල තමයි යාගය පවත්වන්නේ. වෙන කාටවත් කරන්න බෑ. බ්‍රාහ්මණ පූජකයින් තමයි යාගය කරන්නේ. බ්‍රාහ්මණ පූජකයින් යාගය කරනා වගේම ඒ ඊට පිරිසිදුව අංග සම්පූර්ණව පවත්වන්න ඕන. එතකොට යාළුවනේ අපෙන් උසස් පෙළ විභාගයකට බහුවර්ණයකට එන්න පුළුවන් බ්‍රහ්ම සාවස්ත්‍යතාවයේ සැලසෙන එකම මාර්ගය වන්නේ කියලා වර්ණ කිහිපයක් දීලා ඇහුවොත් ඔයාලා උත්තරයට ඉරි ගහන්න ඕන යාගය කියන එකට. ඒ වගේම අහන්න පුළුවන් යාගය පවත්වන පුද්ගලයා හඳුන්වන්න කියලා. ඒ වගේ ප්‍රශ්නයක් ආවොත් අපි දන්නවා යාගය පවත්වන එකම කෙනා බ්‍රාහ්මණ පූජකයෝ. තව විදියට අහන්න පුළුවන් යාළුවනේ මේ යාගය පවත්වන ආකාරය කෙටියෙන් හඳුන්වන්න කියලා. ඒකෙන් දැන් මම කියලා දෙන්නම්. යාගය පවත්වන කෙටි ආකාරය තමයි සත්තු බිලි පූජාවට අරගෙන පළතුරු වෙඩරු ගිතෙල් වගේ ඒවා අරගෙන තමයි මේ යාගය සිද්ධ කරන්නේ. හරි. දැන් අපි ඊළඟට කතා කරන්නේ යාළුවනේ අත්‍යවශ්‍යම කොටසක්. ඒ තමයි මොකද්ද කොටස? ඒ තමයි යාගය පවත්වන පූජක කණ්ඩායම් 4ක් ඉන්නවා. අනිවාර්යෙන් උසස් පෙළ විභාගෙදී මෙන්න මේ ප්‍රශ්නේ මේකෙන් එකක් නම් එනවා. ඔයාලා ඒ නිසා මේ යාගය පවත්වන පූජක කණ්ඩායම් 4 සහ ඒ 4 කියන්නේ කවුද කියලා හොඳින් අධ්‍යයනය කරන්න ඕන, මතක තියාගන්න ඕනි. හරිද? ඉතින් අපි බලමු යාළුවනේ යාගය පවත්වන පූජක කණ්ඩායම් 4 කවුද කියලා. යාගය පවත්වන පූජක කණ්ඩායම් 4 තමයි හෝතෘ, උද්ගාතෘ, අත්වෛරයෝ, යාඥාකාරක. අපි බලමු කියලා. මොකද යාගය පවත්වන පූජක කණ්ඩායම් 4 හෝතෘ, උද්ගාතෘ, අත්වෛරයෝ, යාඥාකාරක. හරි යාළුවනේ. හෝතෘ කියන්නේ කවුද? හෝතෘ කියන්නේ යාළුවනේ දෙවියන්ට යාගය පිණිස ආරාධනා කරන කෙනා. උද්ගාතෘ කියන්නේ කවුද? දෙවියන් සතුරුවන් ලෙස වේද පාඨ ගායනා කරන කෙනා. අත්වෛරයෝ කියන්නේ කවුද? යාගයේ අධ්‍යක්ෂවරයා. යාඥාකාරක කියන්නේ කවුද? යාගය කරන පූජකවරයා. එතකොට යාළුවනේ අපෙන් ඇහුවොත් උසස් පෙළ විභාගයට යාගය පවත්වන පූජක කණ්ඩායම් 4 නම් කරන්නේ. මොකද ලියන්නේ? ව්‍යුහගත රචනා ප්‍රශ්නයක් නම් ව්‍යුහගත රචනා ප්‍රශ්නයකට ලොකු ප්‍රශ්නයකට අහනවා නම් බ්‍රාහ්මණ පූජක කණ්ඩායම් 4 නම් කරන්න කියලා. යාගය කරන බ්‍රාහ්මණ පූජක කණ්ඩායම් 4 නම් කරන්න කියලා කොහොමද ලියන්නේ? 1 හෝතෘ, 2 උද්ගාතෘ, 3 අත්වෛරයෝ, 4 යාඥාකාරක. ඒ ටික විතරක් ලියලා නිකන් ඉන්නද? නෑ. ඇයි? මේක රචනා ප්‍රශ්නයක් හින්දා අපි ඒ කවුද? හෝතෘ කියන්නේ කවුද? දැන් මම කලින් කිව්වා හෝතෘ කියන්නේ කවුද කියලා. දෙවියන්ට යාගය පිණිස ආරාධනා කරනවා එක්කෙනා. උද්ගාතෘ දෙවියන් සතුරු වෙන්න ලෙස වේද පාඨ ගණන් කරන කෙනා. අත්වෛරයෝ යාග්‍ය අධ්‍යක්ෂරයා. යාඥාකාරක කියන්නේ යාගය කරන පූජකවරයා. එතකොට පූජක කණ්ඩායම් 4 නම් කරන්න කියලා ලොකු ප්‍රශ්නයකට ආවොත් අපි අනිවාර්යයෙන්ම හෝතෘ, උද්ගාතෘ, අත්වෛරයෝ, යාඥාකාරක කියන 4 ලියලා ඒ කවුද කියලාත් යාලා කරන කාර්ය පිළිබඳවත් අනිවාර්යයෙන්ම විස්තරයක් ලියන්න ඕන. ඒ වගේම තමයි යාළුවනේ මේක බහුවර්ණ ප්‍රශ්නයකට එන්න පුළුවන්. කොහොමද? දෙවියන් සතුරු වන ලෙස වේද පාඨ ගායනා කරන පුද්ගලයා වන්නේ කියලා පිළිතුරු 4ක් දීලා 1 හෝතෘ, 2 උද්ගාතෘ, 3 අත්වෛරයෝ,
4 යාඥාකාරක කියලා අහුවොත් ඔයාලා උත්තරේ ගහන්නේ මොකද්ද? උද්ඝාතෘ තමයි දෙවියන් සතුරුවන් ලෙස වේද පාඨ ගායනා කරන්නේ. ඒ නිසා මේ යාගයේ පවත්වන පූජක කණ්ඩායම් 4 සහ එයාලා කවුද කියන එක හොඳින් මතක තියාගන්න. බහුවර්ණ ප්‍රශ්නයකට සහ ව්‍යුහගත රචනා ප්‍රශ්නයකට අනිවාර්යයෙන්ම ඒක අහන්න පුළුවන්. හරි. ඊළඟට යාළුවනේ මෙහෙම ප්‍රශ්නයක් එන්න පුළුවන්. යාග වර්ග 3ක් හඳුන්වන්න. අපි දන්නවා යාග වර්ග. දැන් මම ඔයාලට කියලා දෙනවා යාග වර්ග කිහිපයක් ගැන. යාග වර්ග 3ක් හඳුන්වන්න කිව්වහම යාගය කරන පූජකවරුන්ගේ නම් කණ්ඩායම් වල නම් ලියලා හරියන්නේ නැහැ. ඒවන් එක නෙවෙයි උත්තරේ. යාග වර්ග මොනවද? ඔන්න මම දැන් ඔයාලට කියනවා යාග වර්ග මොනවද කියලා. 1 අග්නිහෝත්‍ර, 2 දර්ශ පූර්ණ, 3 චතුර්මාස්‍ය. එතකොට යාළුවනේ අග්නිහෝත්‍ර, දර්ශ පූර්ණ, චතුර්මාස්‍ය කියන්නේ මොනවද? යාග වර්ග. දැන් ඔයාලට ප්‍රශ්නයක් එනවා 2025 උසස් පෙළ විභාගෙදී ආව යාළුවනේ අපිට ආ ප්‍රශ්නයක් තමයි යාග වර්ග කිහිපයක් හඳුන්වන්න කියලා. පළවෙනි කොටස තමයි අපිට මේ ප්‍රශ්නේ ආවේ. එතකොට යාළුවනේ ඔයාලටත් දැන් එන්න පුළුවන් යාග වර්ග 3ක් ලියන්න. යාග වර්ග 4ක් ලියන්න. දැන් මම 3ක් කියලා දුන්නා යාග වර්ග. තව ඔයාලා හොයලා බලන්න. හරිද? යාග වර්ග 3ක් කිව්වොත් 1 අග්නිහෝත්‍ර, 2 දර්ශ පූර්ණ, 3 චතුර්මාස්‍ය. ඒක ලොකු ප්‍රශ්නයකට එනවා නම් විභාගත රචනාවක් විතර ප්‍රශ්නයකට එනවා නම් ඔයාලා ලියන්න ඕන අග්නිහෝත්‍ර, දර්ශ පූර්ණ, චතුර්මාස්‍ය කියලා. ඒ යාගය පොඩ්ඩක් හඳුන්වන්න. එතකොට තමයි අපිට ලකුණු ලැබෙන්නේ යාළුවනේ. හරිද? එතකොට යාග වර්ග 3ක් ගැන මම ඔයාලට කියනවා අග්නිහෝත්‍ර, දර්ශ පූර්ණ, චතුර්මාස්‍ය. ඒ යාග කියන්නේ ඒ යාග මොනවද කියලා මම ඔයාලට කෙටියෙන් කියන්නම්. අග්නිහෝත්‍ර කියන්නේ දිනපතා උදේ සවස් සිදු කරන යාගය. දර්ශ පූර්ණ කියන්නේ අමාවකට පසළොස්වකට කරන යාගය. චතුර්මාස්‍ය කියලා කියන්නේ මාස ගණනාවකට වරක් කරන යාගය. එතකොට යාළුවනේ අපෙන් බහුවර්ණ ප්‍රශ්නයක් අහන්න පුළුවන්. දර්ශ පූර්ණ මාස්‍ය කියන්නේ මොකක්ද? එතකොට යාළුවනේ ඔයාලෙන් කවුරු හරි අහුවොත් අග්නිහෝත්‍ර කියන්නේ මොකක්ද? අග්නිහෝත්‍ර යාගය යනු මොකක්ද කියලා බහුවර්ණයකට හරි මොකකට හරි අහුවොත් ඔයාලා මේ ටික දැනගත්තාම ඔයාලට ලියන්න ලේසියි. සමහරවිට එන්න පුළුවන් දිනපතා උදේ සවස් සිදු කරන යාගය වන්නේ කියලා උත්තර 4ක් දීලා අග්නිහෝත්‍ර, දර්ශ පූර්ණ, චතුර්මාස්‍ය කියලා ඔයගේ එන්න පුළුවන්. එතකොට ඔයාලා උත්තරේ ගහන්න ඕන දිනපතා උදේ සවස් සිදු කරන යාගය තමයි අග්නිහෝත්‍ර. ඒ නිසා යාග වර්ග 3ක් මම ඔයාලට කියලා දෙනවා. 1 අග්නිහෝත්‍ර, 2 දර්ශ පූර්ණ, 3 චතුර්මාස්‍ය. ඒ මොනවද කියලාත් මම ඔයාලට කිව්වා. එහෙනම් යාග වර්ග කියලා අහුවොත් මේ ටික තමයි උත්තරේට යන්න ඕන. ලියලා විභාගත රචනාව ලොකු ප්‍රශ්නයක් නම් ඒක පොඩ්ඩක් හඳුන්වන්න. එහෙම නැත්නම් බහුවර්ණයකට එනවා නම් යාළුවනේ ඔයාලට පුළුවන් මේ ටික මේවල හරි තේරුම් දැනගත්තොත් ඔයාලට පුළුවන් අග්නිහෝත්‍ර කියන්නේ මොකක්ද කියලා දැනගත්තොත්, දර්ශ පූර්ණ යාග කියන්නේ මොකක්ද කියලා දැනගත්තොත්, චතුර්මාස්‍ය යාග කියන්නේ මොකක්ද කියලා දැනගත්තොත් ඔයාලෙන් අහුවොත් අමාවක පසළොස්වකට කරන යාගය මොකක්ද කියලා උත්තර 4ක් දීලා අපි දන්නවා දර්ශ පූර්ණ මාස්‍ය කියලා. එතකොට මෙන්න මේ ටික මම දැන් කලින් කියපු ටික හොඳට පාඩම් කරන. ඒ තමයි යාග වර්ග සහ ඒවල තේරුම්. හරි යාළුවෝ. ඊළඟට රජවරුන් උදෙසා කරන යාගක් තියෙනවා. මොනවද? රාජසූය, පුරුෂමේධය, සම්මාපාය, වාජපේය, අශ්වමේධය කියලා කියන්නේ රජවරුන් උදෙසා කරන යාග. එතකොට රජවරුන් උදෙසා කරන යාගයක් වන්නේ කියලා අහලා අපි හිතමු මෙහෙම දෙනවා. රජවරුන් උදෙසා කරන යාගයක් වන්නේ 1 අග්නිහෝත්‍ර, 2 දර්ශ පූර්ණ, 3 චතුර්මාස්‍ය, 4 රාජසූය. එතකොට උත්තරේ ගන්න ඕනේ රාජසූය. නැත්නම් සම්මාපාය, අශ්වමේධ, වාජපේය ඔක්කොම රජවරුන් උදෙසා කරන යාග තමයි ඒ ටික. එතකොට මම අර කලින් කියපු අග්නිහෝත්‍ර, දර්ශ පූර්ණ, චතුර්මාස්‍ය කියන්නේ යාග වර්ග. හරි. මේවා රජවරුන් උදෙසා කරන යාග. එතකොට මම කලින් කිව්වා යාගය පවත්වන ආකාරය. මේ යාග කරන්නේ අය? යාගය කරන්නේ බ්‍රහ්මණයෝ. ඉහළින්ම වජිබෙන සහ බ්‍රහ්මණයන්ට සියලු සැප සම්පත් උදා කර ගැනීම. එතකොට එහෙනම් යාළුවනේ එච්චරයි යාගය පිළිබඳව සරලව කෙටියෙන් හඳුන්වලා දෙන්න ඔයාලට තියෙන්නේ. යාගයේ දැන් මම යාගය කියන්නේ කවුද? යාගය කරන්නේ කවුද? යාගය කරන පූජක කණ්ඩායම් හතර මොකද? යාග වර්ග මොනවද? සහ රජවරුන් උදෙසා කරන යාග මොනවද කියලාත් කිව්වේ. එහෙනම් මෙන්න මේ ටිකත් මතක තියාගන්න. යාගය පිළිබඳව මොන වේද තන්ත්‍රයේ දැක්කෙන්නේ? 1 ශ්‍රූක්, යජුරු, සාම කියන මේ වේදවලම යාගය පිළිබඳව දැක්කෙනවා. බ්‍රහ්ම සාවස්සිතාවේ සඳහා ඇති එකම මාර්ගය මොකක්ද කියලා අහුවොත් ප්‍රශ්නයකට උත්තරේ තමයි යාගය. එහෙනම් යාළුවනේ යාගය පිළිබඳ අපිට එච්චරයි කතා කරන්න තියෙන්නේ. මම ඊළඟ වීඩියෝ තුලින් කතා කරනවා බ්‍රාහ්මණ ඉගැන්වීම් පිළිබඳ බෞද්ධ විචාරය පිළිබඳව.